සැලෙන දුවන් කතාව අපි ගොඩක් ආදරෙන් බලන ලස්සන කතාවක්. වීඩියෝකට යන්න කලින් තාමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ලින්ටන් මුදලාලගේ චූටි දූට ගොඩක් කට්ටිය කැමති, මොකද නිරංගට ගොඩක් ආදරේ නිසා. ඉතින් කොහොමද නිරංග මගාරින්නේ? පොඩි ප්‍රශ්නයක් එතන තියෙනවා. චූටි දූ චූටි නෝන දන්නේ නැති නිසා කමක් නැහැ, ඉදිරිය දැනගන්න පුළුවන්. ඒ දහම්ට වෙච්ච දේවලුත් එක්ක නිරංගට උනේ මොකද්ද නේද? ඉතින් දහම්ටත් ආදරයක් ලැබිලා තියෙනවා. ඉතින් ඒ වර්සමිස්ගේ ආදරේ ඉතින් ගොඩක් කට්ටිය බලන් ඉඳියේ රන්දිගේ ආදරේ ලැබෙයි කියලා නැහැ. මෙතෙන්දී රන්දි පරක්කු වුණා, වර්සමිස් ඉස්සර වුණා. ඉතින් රන්දිත් කරේ බොරුව, වර්සමිසුත් කරේ බොරුව, ඉදනට කොල්ලු දෙන්නෙක් ඉන්නවා කියලා. ඉතින් කොහොම වුණත් වෙච්ච දේවල් වෙලා ඉවරයි. ඉතින් එදේ එපිසෝඩ් එකේදී වර්සමිස්ගේ දහම්ගේ ආදරයට මොන විදිහට මුහුණ දේවිද රන්දි? රන්දි කොහොමද දුක දරාගන්නේ? රන්දිට සංගීත් සෙට් එක ඉදිරියේදී බලමු. ඉතින් ඉදිරි එපිසෝඩ් වලින් සංගීතවත් සෙට් එක කියලා බලාපොරොත්තු